Welcome to EPAL channel. Item removed counterfeit policy. Counterfeit items මේටිකේ එනවා වැඩි replicas කරන නිසා තමයි මේක වෙන්නේ. ඉතින් අපි දන්නේ නැති items ගොඩාක් තියෙනවා. ඒ items eBay එකේ mention වෙලත් නැති list එකකින් හොයාගන්නත් බැරි. ඒ ඔක්කොම මගේ මේ playlist එකේ තියෙනවා. Do not try කියන do not list කියන item do not list this items කියන playlist එකේ. ඉතින් ඒක refer කරන්න අලුතෙන් එන කෙනෙක් නෑ. මේ ඔක්කොම item ටික බලාගත්තොත් ඔයාගේ මනසත් ටිකක් හැදෙයි ඩ්‍රොප් shipping කරනකොට ඊට අමතරව රිස්ක් එක තියෙන items ටික නැති වෙලා යයි. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ දෙයක් තියෙනවා එවන්න ephelponline@gmail.com subject එක zero හරි removed හරි කියලා දාලා ඊට අමතර දෙයක් තියෙනවා ඒකත් බෙදා ගන්න. එවන හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි. Right, your listing was removed. Counterfeit item policy. We have removed your listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit replicas or unauthorized copies. කෙලින්ම කියලා දෙනවා copy කරන්න බෑ. Right. කියලා තියෙනවා with exception of operating software we don't allow sale of items with preloaded with media due to copyright concern. ඉතින් මේක media පැත්තට යන එකක්. මේන මෙතේ freeware තියෙනවා disk එකේ තියෙනවා. ඉතින් මොකක්ද කියන එක තමයි පෙන්වන්න අවශ්‍ය වෙන්නේ. මොකද ওই terms and අපිට කියන දේවල් එකපාරටම ඔලුවට යන්නේ නැති නිසා මේකේ තියෙන mini edition TV games වලට කරන game pad එකක්. මෙන්න මේක කරන්න බෑ. ඉතින් counterfeit policy එකක් විදිහට copy එකක් විදිහට ඇවිල්ලා තියෙන මේක classic එකක්. ඉතින් මේ වගේ දේවල් list කරලා තියෙනවා නම් මට අයින් කරගන්න ඒක තමයි නුවණට හුරු වෙන්නේ. ඉතින් හිතන්න මේ හැම දෙයක්ම do not place list එකේ දාලා තියෙන්නේ ඔයගලන්ට risk එක කියන fact එක අඩු කරගන්න. Right, don't try this actively list එකට දාගන්න කරන්න යන්න එපා. කරන්න හිතාගෙන හිටියනම් එහෙනම් ඔන්න alert එකක් විදිහට මේ වීඩියෝ එක වාට ගොඩක් වැදගත් වෙයි. And good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPAL hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් එකකින් ඉදිරියට යන්න ඔබට chance. And all the very best. Bring model Sri Lanka. Happy selling.